මනිෂා මොකද හිතන්නේ රුක්ෂානාගේ මේ සුන්දර සිනහව ගැන? මං කැමතියි එයා හිනා වෙලා ඉන්නවට ඇත්තටම. රුක්ෂානාගේ දකින්න අකමැතිම ගතිගුණය මොකද්ද? කැමති අකමැති? කැමති. කැමති එක එහෙම අකමැති එක එකක් නෑ නේ. එහෙම නෑ. එහෙම එකක් තිබ්බ කැමතිම? නම් ඉතින්. කැමතිම හරිම ආදරණීයයි. අකමැති එකක්වත් නෑ. එහෙම නෑ නේ. පෙන්නන්නම් බැරි එක. එහෙමත් නෑ. එපා වෙලාම නැද්ද එක අනේ නෑ. දවසක්වත්? හරි. රුක්ෂානා කැමතිම ගතිගුණය මනීෂාගේ? ඕන දෙයක් කියන්න පුළුවන් හොඳ යාළුවෙක්. ආ. අකමැතිම ගතිගුණය? අකමැති ඒවා නැහැ. මනීෂාට රහටම හදන්න පුළුවන් කෑම? ජීවිතේට කෑම නම්. පෝක් කියලා ආරංචියක්. මට පෝක් කියලා ආරංචියක් ඔය ඇත්තද? පෝක්? ඔව්. මං පෝක් පෝක් කියන්නේ උරා. මං පෝක් කන්නේ ඔයා වෙජිටේරියන් නේද? නෑ නෑ. ආ නේද? එච්චර කේස් එකක් නෑ. වෙජිටේරියන්. මේ මනීෂා එකක් නෑ. රුක්ෂානා මේ හදන්න කැමතිම සහ රහටම හදන්න පුළුවන් කෑම මොකද්ද? මං හිතනවා කෑම හදන්න නැත්තම් හොඳයි කියලා. ඒ කියන්නේ හදපු එකක් කන්න බැහැ. මොකද මට තාම කන්න වෙලා නෑ.